ලස්සන තෑග්ගක් හම්බවෙලා තියෙනවා. මේ තියෙන්නේ තෑග්ග. මේ තියෙන්නේ ඔයක තියෙනවා රෙඩ් පාට් ඔරෙන්ජ් පාට් මේකට රැකියක් දාන්න ඕනේ. මුලින්ම මේ කලවන්න ඕනේ. ඔතන කරන්න යදන්නේ. නෑ. අයිවෝ පුංචි යාළුවනේ අද මට ලස්සන තෑග්ගක් හම්බවෙලා තියෙනවා. අපි ඔයාලන්ට පෙන්නන්නම්කෝ ඒ තෑග්ග. මේ තියෙන්නේ තෑග්ග. දැක්කද ලස්සන? අපි ගලවලා බලමු. බලමු. Lagi පැත්ත මාරු කරන්න එපා.
ටිකක් මේ කරියට කරගන්න. එනම් පාලම කද අයිකරු ඉස්කෝපරිය බිමිති. හරි. එන්න අපි මේක අයිකරමු. අක්කේ අපි යදුම් කියන්නකේ. Nè, rồi xin là đâu mà. Jangan mendan. Jangan buluan deh. Warna penjara masih langgaran naya tani. Mari Juliani, kayak reloading na. Tandut noge na. Nang akhirnya terawih malam. Round kira-kira. Misalnya batu round and round. Misalnya batu round and round. Oh dear, oh the ball, so tinky tinky dong. Tikki dong. Nah, video tik-tik kedua ini